අත්තදේප වග්ගෝ අත්තදේප සුත්තං සාවත්තියං අත්තදේපා භික්කවේ විහරත අත්තසරණා අනඤ්ඤසරණා ධම්මදේපා ධම්මසරණා අනඤ්ඤසරණා අත්තදේපානම් භික්කවේ විහරතං අත්තසරණානං අනඤ්ඤසරණානං ධම්මදේපානං ධම්මසරණානං අනඤ්ඤසරණානං යෝනියේව උපපරෙක්ඛේතං වා කිං ජාතිකා ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා කිං පබෝති කාති කිං ජාතිකා ච භික්ඛවේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා කිං පබෝති කා ඉද භික්ඛවේ අස්සතවා පුතු ජනෝ අරියානං අදස්සාවේ අරිය ධම්මස්ස අකෝවිදෝ අරිය ධම්මේ අවිනේතෝ සප්පුරිසානං අදස්සාවේ සප්පුරිස ධම්මස්ස අකෝවිදෝ සප්පුරිස ධම්මේ අවිනේතෝ රූපං අත්තතෝ සමනුපස්සති රූපවන්තං වා අත්තානං අත්තනිවා රූපං රූපස්මින් වා අත්තානං තස්ස තං රූපං විපරිණමති අඤ්ඤතා හෝති තස්ස රූප විපරිණාමඤ්ඤතා භාවා උප්පජ්ජಂತಿ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සෝපායාසා වේදනං අත්තතෝ සමනුපස්සති වේදනාවන්තං වා අත්තානං අත්තනිවා වේදනං වේදනායවා අත්තානම් තස්ස සාවේදනා විපරිණමති අඤ්ඤතා හෝති තස්ස වේදනා විපරිණාමඤ්ඤතා භාවා උප්පජ්ජಂತಿ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සෝපායාසා සංඤං පේයාලං සංඛාරේ අත්තතෝ සමනුපස්සති සංඛාරවන්තං වා අත්තානම් අත්තනිවා සංඛාරේ සංඛාරේසු වා අත්තානම් තස්ස තේ සංඛාරා විපරිණමන්ති අඤ්ඤතා හොන්ති තස්ස සංඛාර විපරිණාමඤ්ඤතා භාවා උප්පජ්ජಂತಿ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සෝපායාසා විඥානං අත්තතෝ සමනුපස්සති විඥාන වන්තං වා අත්තානං අත්තනිවා විඥානං විඥානස්මින් වා අත්තානම් තස්ස තං විඥානං විපරිණමති අඤ්ඤතා හෝති තස්ස විඥාන විපරිණාමඤ්ඤතා භාවා උප්පජ්ජಂತಿ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සෝපායාසා රූපස්ස ත්වේව භික්ඛවේ අනිත්‍යතං විදිත්වා විපරිණාම විරාග නිරෝධං පුබ්බේ චේව රූපං ඒතරහි ච සම්බං රූපං අනිත්‍යං දුක්ඛං විපරිණාම ධම්මන්ති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා තේ පහේයන්ති තේ සංපහානන පරිතස්සති අපරිතස්සං සුඛං විහෙරති සුඛං විහරං භික්ඛෝ තදංග නිබ්බුතෝති වච්ඡති වේදනාය ත්වේව භික්ඛවේ අනිච්ඡතං විදේත්වා විපරිණාම විරාග නිරෝධං පුබ්බේ චේව වේදනා ඒතරහි ච සම්බා වේදනා අනිච්චා දුක්ඛා විපරිණාම ධම්මාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසා තේ පහේයන්ති තේ සංපහානන පරිතස්සති අපරේතස්සං සුඛං විහෙරති සුඛං විහරං භික්ඛෝ තදංග නිබ්බුතෝති වච්ඡති සංඥාය ත්වේව භික්ඛවේ පේයාලං
සංකාරානන්ත්වේව භික්ඛවේ අනිච්චතං විදිත්වා විපරිණාම විරාග නිරෝධං පුබ්බේ චේව සංකාරා ඒතරහිච සම්වේ සංකාරා අනිච්චා දුක්ඛා විපරිණාම ධම්මාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසත්තේ පහේයන්ති තේ සංපහානන පරිතස්සති අපරිතස්සං සුඛං විහරති සුඛං විහරං භික්ඛෝ තදංග නිබ්බුතෝති උච්චති විඥානස්සත්වේව භික්ඛවේ අනිච්චතං විදිත්වා විපරිණාම විරාග නිරෝධං පුබ්බේ චේව විඥානං ඒතරහිච සම්බං විඥානං අනිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මන්ති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ යේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්සුපායාසත්තේ පහේයන්ති තේ සංපහානන පරිතස්සති අපරිතස්සං සුඛං විහෙරති සුඛං විහෙරං භික්ඛෝ තදංග නිබ්බුතෝති උච්චති තේ පටිපදා සුත්තං සාවත්තියං සක්කාය සමුදය ගාමිනින්ච වෝ භික්ඛවේ පටිපදං දේසෙසාමි සක්කාය නිරෝධ ගාමිනින්ච පටිපදං තං සුනාත පෙය්‍යාලං කතමාච භික්ඛවේ සක්කාය සමුදය ගාමිනි පටිපදා ඉද භික්ඛවේ අසුතවා පුතු ජනෝ අරියානං අදස්සාවේ අරිය ධම්මස්ස අකෝ විදෝ අරිය ධම්මේ අවිනීතෝ සප්පුරිසානං අදස්සාවේ සප්පුරිස ධම්මස්ස අකෝ විදෝ සප්පුරිස ධම්මේ අවිනීතෝ රූපං අත්තතෝ සමනුපස්සති රූපවන්තං වා අත්තානං අත්තනි වා රූපං රූපස්මින් වා අත්තානං වේදනං අත්තතෝ සමනුපස්සති වේදනාවන්තං වා අත්තානං අත්තනි වා වේදනං වේදනාය වා අත්තානං සංඤං පෙය්‍යාලං සංඛාරේ පෙය්‍යාලං විඥානං අත්තතෝ සමනුපස්සති විඥානවන්තං වා අත්තානං අත්තනි වා විඥානං විඥානස්මින් වා අත්තානං අයං වොච්චති භික්ඛවේ සක්කාය සමුදය ගාමිනි පටිපදාති ඉතිහෙදම් භික්ඛවේ වොච්චති දුක්ඛ සමුදය ගාමිනි සමනුපස්සනාති අයමේවෙත්ත අත්තෝ කතමාච භික්ඛවේ සක්කාය නිරෝධ ගාමිනි පටිපදා ඉද භික්ඛවේ සුතවා අරිය ශාවකෝ අරියානන්දස්සාවේ අරිය ධම්මස්ස කෝවිදෝ අරිය ධම්මේ සුවිනීතෝ සප්පුරිසානන්දස්සාවේ සප්පුරිස ධම්මස්ස කෝවිදෝ සප්පුරිස ධම්මේ සුවිනීතෝ න රූපං අත්තතෝ සමනුපස්සති න රූපවන්තං වා අත්තානං න අත්තනි වා රූපං න රූපස්මින් වා අත්තානං න වේදනං අත්තතෝ සමනුපස්සති පෙය්‍යාලං න සංඤං පෙය්‍යාලං න සංඛාරේ පෙය්‍යාලං න විඥානං අත්තතෝ සමනුපස්සති න විඥානවන්තං වා අත්තානං න අත්තනි වා විඥානං න විඥානස්මින් වා අත්තානං අයං වොච්චති භික්ඛවේ සක්කාය නිරෝධ ගාමිනි පටිපදා සක්කාය නිරෝධ ගාමිනි පටිපදාති ඉතිහෙදම් භික්ඛවේ වොච්චති දුක්ඛ නිරෝධ ගාමිනි සමනුපස්සනාති අයමේ වෙත්ත අත්තෝති පඨම අනිච්චතා සුත්තං සාවත්තිහං
රූපං භික්ඛවේ අනිච්ඡං යදනිච්ඡං තං දුක්ඛං යං දුක්ඛං තදනත්තා යදනත්තා තං නේතං මම නේසෝ හමස්මි නමේසෝ වත්තාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ චිත්තං විරජ්ජති විමුච්ඡති අනුපාදාය ආසවේහි වේදනා පේයාලං සංඥා පේයාලං සංඛාරා පේයාලං විඥානං අනිච්ඡං යදනිච්ඡං තං දුක්ඛං යං දුක්ඛං තදනත්තා යදනත්තා තං නේතං මම නේසෝ හමස්මි නමේසෝ වත්තාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ චිත්තං විරජ්ජති විමුච්ඡති අනුපාදාය ආසවේහි රූපධාතයාචේ භික්ඛවේ භික්ඛුනෝ චිත්තං විරත්තං විමුත්තං හෝති අනුපාදාය ආසවේහි වේදනාධාතුයා පේයාලං සංඥාධාතුයා පේයාලං සංඛාරධාතුයා පේයාලං විඥානධාතුයා චේ භික්ඛවේ භික්ඛුනෝ චිත්තං විරත්තං විමුත්තං හෝති අනුපාදාය ආසවේහි විමුත්තත්තාට්ඨිතං තිතත්තා සන්තුසිතං සන්තුසේ තත්තාන පරිතස්සති අපරිතස්සං පච්චත්තං ඒව පරිනිබ්බායති කිහිනාජාතේ බුසිතං බ්‍රහ්මචරියං කතං කරණීයං නාපරං ඉත්තත්තායාති පජානාතේති ဒုတိය අනිච්ඡතා සුත්තං සාවත්තිහං රූපං භික්ඛවේ අනිච්ඡං යදනිච්ඡං තං දුක්ඛං යං දුක්ඛං තදනත්තා යදනත්තා තං නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති ဧවමෙතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං වේදනා අනිච්චා පේයාලං සංඥා අනිච්චා පේයාලං සංඛාරා අනිච්චා පේයාලං විඥානං අනිච්ඡං යදනිච්ඡං තං දුක්ඛං යං දුක්ඛං තදනත්තා යදනත්තා තං නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය පස්සතෝ පුබ්බන්තානුදිට්ඨියෝ නහොන්ති පුබ්බන්තානුදිට්ඨේනං අසති අපරන්තානුදිට්ඨියෝ නහොන්ති අපරන්තානුදිට්ඨේනං අසති තාමසා පරාමාසෝ නහොති තාමසා පරාමාසේ අසති රූපස්මින් වේදනාය සංඥාය සංකාරේසු විඥානස්මින් චිත්තං විරජ්ජති විමුච්ඡති අනුපාදාය ආසවේහි විමුත්තත්තාට්ඨිතං තිතත්තා සන්තුසිතං සන්තුසේ තත්තාන පරිතස්සති අපරිතස්සං පච්චත්තං ඒව පරිනිබ්බායති කේනාජාති උසිතං බ්‍රහ්මචරියං කතං කරණීයං නාපරං ඉත්තත්තායාති පජානාති තේ සමනුපස්සනා සුත්තං සාවත්තිහං යේහි කේචේ භික්ඛවේ සමනාවා බ්‍රාහ්මනාවා අනේක විහෙතං අත්තානං සමනුපස්සමානා සමනුපස්සන්ති සම්වේතේ පංචපාදානක්ඛන්දේ සමනුපස්සන්ති ඒතේ සංවා අඤ්ඤතරං කතමේ පංච ඉද භික්ඛවේ අසුතවා පුතුජනෝ අරියානං අදස්සාවේ
අරිය ධම්මස්ස අකෝවිදෝ අරිය ධම්මේ අවිනීතෝ සප්පුරිසානං අදස්සාවේ සප්පුරිස ධම්මස්ස අකෝවිදෝ සප්පුරිස ධම්මේ අවිනීතෝ රූපං අත්තතෝ සමනුපස්සති රූපවන්තං වාත්තානං අත්තනිවා රූපං රූපස්මින් වාත්තානං වේදනං පේයාලං සඤ්ඤං පේයාලං සංකාරේ පේයාලං විඤ්ඤාණං අත්තතෝ සමනුපස්සති විඤ්ඤාණවන්තං වා අත්තානං අත්තනිවා විඤ්ඤාණං විඤ්ඤාණස්මින් වා අත්තානං ඉතේ අයංචේව සමනුපස්සනා අස්මේති චස්ස අවිගතං හෝති අස්මේති කෝපන භික්ඛවේ අවිගතේ පංචන්නං ඉන්ද්‍රියාණං අවක්ඛන්ති හෝති චක්ඛුහේන්ද්‍රයස්ස සෝතේන්ද්‍රයස්ස ගහනේන්ද්‍රයස්ස ජීවහේන්ද්‍රයස්ස කායේන්ද්‍රයස්ස අත්ථේ භික්ඛවේ මනෝ අත්ථේ ධම්මා අත්ථේ අවිජ්ජා ධාතෝ අවිජ්ජා සම්පස්සජේන භික්ඛවේ වේදිතේන පොට්ටස්ස අසුතවතෝ පුතු ජනස්ස අස්මීති පිස්ස හෝති අයමහමස්මීති පිස්ස හෝති භවිස්සන්ති පිස්ස හෝති රූපේ භවිස්සන්ති පිස්ස හෝති අරෝපේ භවිස්සන්තේ පිස්ස හෝති සංඤේ භවිස්සන්තේ පිස්ස හෝති අසඤ්ඤේ භවිස්සන්තේ පිස්ස හෝති නේව සංඤේ නාසඤ්ඤේ භවිස්සන්තේ පිස්ස හෝති තෙට්ඨාන්තේ කෝපන භික්ඛවේ තත්තේව පංචේන්ද්‍රයානි අතෙත්ත සුතවතෝ අරිය ශාවකස්ස අවිද්‍යා පහේයති විද්‍යා උප්පජ්ජති තස්ස අවිද්‍යා විරාගා විජ්ජුප්පාදා අස්මේති පිස්ස නහෝති අයමහාමස්මේති පිස්ස නහෝති භවිස්සන්තේ පිස්ස නහෝති න භවිස්සන්තේ පිස්ස නහෝති රූපේ භවිස්සන්තේ පිස්ස නහෝති අරෝපේ භවිස්සන්තේ පිස්ස නහෝති සංඤේ භවිස්සන්තේ පිස්ස නහෝති අසඤ්ඤේ භවිස්සන්තේ පිස්ස නහෝති නේව සංඤේ නාසඤ්ඤේ භවිස්සන්තේ පිස්ස නහෝති තේ කන්ද සුත්තං සාවත්තිහං පංචච භික්ඛවේ කන්දේ දේසිසාමේ පංචුපාදානක්ඛන්දේ ච තං සුනාත පේයාලං කතමේ ච භික්ඛවේ පංචක්ඛන්දා යං කිංච භික්ඛවේ රූපං අතේතානාගත පච්චුප්පන්නං අජ්ජත්තං වා වහෙද්ධා වා ඕලාරිකං වා සුකුමං වා හීනං වා පනේතං වා යන් දෝරේ සන්තිකේවා අයං වොච්චති රූපක්ඛන්ධෝ යාකාචේ වේදනා පේයාලං යාකාචේ සංඥා පේයාලං යේකේචේ සංකාරා පේයාලං යං කිංචේ විඥානං අතීතානාගත පච්චුප්පන්නං අජ්ජත්තං වා බහිද්ධා වා ඕලාරිකං වා සුකුමං වා හීනං වා පනේතං වා යන් දෝරේ සන්තිකේ වා අයං වොච්චති විඤ්ඤාණක්ඛන්ධෝ ඉමේ වොච්ඡන්ති භික්ඛවේ පඤ්චක්ඛන්ධා කතමේ ච භික්ඛවේ පඤ්චඋපාදානක්ඛන්ධා යං කිංචි භික්ඛවේ රූපං අතීතානාගත පච්චුප්පන්නං අජ්ජත්තං වා බහිද්ධා වා ඕලාරිකං වා සුකුමං වා හීනං වා පනේතං වා යන් දෝරේ සන්තිකේ වා සාසවං උපාදානීයං අයං වොච්චති රූපෝපාදානක්ඛන්ධෝ යාකාචේ වේදනා පේයාලං යාකාචේ සංඥා පේයාලං
ఏకేచే సంకారా పేయాలం యం కించి విజ్ఞానం అతీతానాగత పశ్చుపన్నం అజ్జత్తం వా బహిర్దా వా ఓలారికం వా సుకుమం వా హీనం వా ఫనీతం వా యం దూరే సంతికే వా సాసవా ఉపాదానియం అయం ఉచ్యతి విజ్ఞానోపాదానకందో ఇమే బుచ్చంతే భిక్కవే పంచుపాదానకందాతి పఠమ సోన సుత్తం ఏవం మే సుతం ఏకం సమయం భగవా రాజగహే విహరతి వేలు అనే కలందక నివాపే అత కో సోనో గాపతి పుత్తో ఏన భగవా తేనుపసంకమి ఉపసంకమిత్వా భగవంతం అభివాదిత్వా ఏకమంతం నిషేదే ఏకమంతం నిషిన్నం కో సోనం గాపతి పుత్తం భగవాయే తదవోచ ఏహి కేచే సోన సమనావా బ్రాహ్మణావా అనిత్యేన రూపేణ దుఃఖేన విపరిణామధమ్మేన శయ్యోహమస్మీతి వా సమనుపస్సంతి సదిశోహమస్మీతి వా సమనుపస్సంతి హీనోహమస్మీతి వా సమనుపస్సంతి కిమన్యత్ర యథాభూతస్స అదర్శన అనిత్యాయ వేదనాయ దుఃఖాయ విపరిణామధమ్మాయ శయ్యోహమస్మీతి వా సమనుపస్సంతి సదిశోహమస్మీతి వా సమనుపస్సంతి హీనోహమస్మీతి వా సమనుపస్సంతి కిమన్యత్ర యథాభూతస్స అదర్శన అనిత్యాయ సంజ్ఞాయ దుఃఖాయ విపరిణామధమ్మాయ పేయాలం అనిత్యే హి సంకారే హి దుఃఖే హి విపరిణామధమ్మే హి పేయాలం అనిత్యేన విజ్ఞానేన దుఃఖేన విపరిణామధమ్మేన శయ్యోహమస్మీతి వా సమనుపస్సంతి సదిశోహమస్మీతి వా సమనుపస్సంతి హీనోహమస్మీతి వా సమనుపస్సంతి కిమన్యత్ర యథాభూతస్స అదర్శన ఏ చ కో కేచి సోన సమనా వా బ్రాహ్మణా వా అనిత్యేన రూపేణ దుఃఖేన విపరిణామధమ్మేన శయ్యోహమస్మీతి పిన సమనుపస్సంతి సదిశోహమస్మీతి పిన సమనుపస్సంతి హీనోహమస్మీతి పిన సమనుపస్సంతి కిమన్యత్ర యథాభూతస్స దర్శన అనిత్యాయ వేదనాయ దుఃఖాయ విపరిణామధమ్మాయ పేయాలం అనిత్యాయ సంజ్ఞాయ పేయాలం అనిత్యే సంకారే పేయాలం అనిత్యేన విజ్ఞానేన దుఃఖేన విపరిణామధమ్మేన శయ్యోహమస్మీతి పి న సమనుపస్సంతి సదిశోహమస్మీతి పి న సమనుపస్సంతి హీనోహమస్మీతి పి న సమనుపస్సంతి కిమన్యత్ర యథాభూతస్స దర్శన తంకిం మన్యసి సోన రూపం నిత్యం వా అనిత్యం వాతి అనిత్యం భంతే యం పరానిత్యం దుఃఖం వా తం సుఖం వాతి దుఃఖం భంతే యం పరానిత్యం దుఃఖం విపరిణామధమ్మం కల్లన్ను తం సమనుపస్సితుం ఏతం మమ ఏసోహమస్మి ఏసోమి అత్తాతి నో హేతం భంతే వేదన నిత్యా వా అనిత్యా వాతి అనిత్యా భంతే యం పరానిత్యం దుఃఖం వా తం సుఖం వాతి దుఃఖం భంతే యం పరానిత్యం దుఃఖం విపరిణామధమ్మం కల్లన్ను తం సమనుపస్సితుం ఏతం మమ ఏసోహమస్మి ఏసోమి అత్తాతి నో హేతం భంతే
සඤ්ඤා පේයාලං සංඛාරා පේයාලං විඤ්ඤාණං නිච්ඡං වා අනිච්ඡං වාති අනිච්ඡං බන්තේ යං පනානිච්ඡං දුක්ඛං වාත්තං සුඛං වාති දුක්ඛං බන්තේ යං පනානිච්ඡං දුක්ඛං විපරිණාම ධම්මං කල්ලන්නු තං සමනුපස්සිතුං ඒතං මම ඒසෝ හමස්මි ඒසෝ මේ අත්තාති නොහෙතං වන්තේ තස්මාති හේසෝන යං කිංචි රූපං අතීතානාගත පච්චුප්පන්නං අජ්ජත්තං වා බහිද්ධා වා ඕලාරිකං වා සුකුමං වා හීනං වා පනීතං වා යන්දෝරේ සන්තිකේවා සබ්බං රූපං නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං යාකාචේ වේදනා පේයාලං යාකාචේ සංඥා පේයාලං යේකේචේ සංඛාරා පේයාලං යං කිංච විඤ්ඤාණං අතීතානාගත පච්චුප්පන්නං අයත්තං වා බහිද්ධා වා ඕලාරිකං වා සුකුමං වා හීනං වා පනීතං වා යන්දෝරේ සන්තිකේ වා සම්බං විඤ්ඤාණං නේතං මම නේසෝ හමස්මි නමේසෝ අත්තාති ඒවමේතං යථා භූතං සම්මප්පඤ්ඤාය දට්ඨබ්බං ඒවං පස්සංසෝන සුතවා ආර්ය ශාවකෝ රූපස්මින් පේනිබ්බින්දති වේදනාය පේනිබ්බින්දති සංඥාය පේනිබ්බින්දති සංකාරේ සොපේනිබ්බින්දති විඥානස්මින් පේනිබ්බින්දති නිබ්බින්දං විරජ්ජති විරාගා විමුච්ඡති විමුත්තස්මින් විමුත්තමෙති ඥානං හෝති කේනාජාති උසිතං බ්‍රහ්මචරියං කතං කරණීයං නාපරං ඉත්තත්තායාති පජානාතේති ဒုတိය සෝන සුත්තං එවං මේ සුතං ඒකං සමයං භගවා රාජගහේ විහෙරති වේලෝ අනේ කලන්දක නිවාපේ අතකෝ සෝනෝ ගහපති පුත්තෝ යේන භගවා තේනුපසංකමේ උපසංකමිත්වා භගවන්තං අභිවාදෙත්වා ඒකමන්තං නිසේදේ ඒකමන්තං නිසෙන්නං කෝ සෝනං ගහපති පුත්තං භගවායේ තද වෝච යේකේචි සෝන සමනාවා බ්‍රාහ්මනාවා රූපං නප්පජානන්තේ රූප සමුදයං නප්පජානන්තේ රූප නිරෝධං නප්පජානන්තේ රූප නිරෝධ ගාමිනින් පටිපදං නප්පජානන්තේ වේදනං පේයාලං සංඤං පේයාලං සංඛාරේ පේයාලං විඤ්ඤාණං නප්පජානන්තේ විඤ්ඤාණ සමුදයං නප්පජානන්තේ විඤ්ඤාණ නිරෝධං නප්පජානන්තේ විඤ්ඤාණ නිරෝධ ගාමිනින් පටිපදං නප්පජානන්තේ නමේතේ සෝන සමනාවා බ්‍රාහ්මනාවා සමනේසුවා සමන සම්මතා බ්‍රාහ්මනේසුවා බ්‍රාහ්මන සම්මතා නචේ පනතේ ආයස්මන්තෝ සාමඤ්ඤත්තං වා බ්‍රහ්මඤ්ඤත්තං වා දිට්ඨේව ධම්මේ සයං අභිඤ්ඤා සච්චේ කත්වා උපසම්පජ්ජ විහරන්ති යේච කෝකේචේ සෝන සමනාවා බ්‍රාහ්මනාවා රූපං පජානන්ති රූපේ සමුදයං පජානන්ති රූප නිරෝධං පජානන්ති රූප නිරෝධ ගාමිනින් පටිපදං පජානන්ති වේදනං පේයාලං සංඤං පේයාලං සංඛාරේ පේයාලං විඤ්ඤාණං පජානන්ති විඤ්ඤාණ සමුදයං පජානන්ති
விஞ்ஞான நிரோதங் பஜானந்தி. விஞ்ஞான நிரோத காமினிங் பட்டிபதங் பஜானந்தி. தே கோமே சோன சமனாவா பிராக்மணாவா. சமனே சோச்சேவ சமன சம்மதா. பிராக்மணே சோச்சேவ பிராக்மண சம்மதா. தேச்சே பனாயஸ்மந்தோ சாமன்யத்தஞ்சேவ பிரக்மண்யத்தஞ்ச திட்டேவ தம்மே சயங் அபிஞ்ஞா சச்சே கத்வா உபசம்பஜ்ய விஹரந்தேதி. பட்டம நந்திக்கய சுத்தம் சாவத்தியம் அனிச்சன்யேவ பிக்கவே பிக்கோ ரூபம் அனிச்சந்தி பசதி. சாசஹோதி சம்மாதிட்டி சம்மா பசங் நிப்பிந்ததி. நந்திக்கயா ராகக்கயோ ராகக்கயா நந்திக்கயோ. நந்தி ராகக்கயா சித்தங் விமுத்தங் சுவிமுத்தந்தி உச்சதி. அனிச்சன்யேவ பிக்கவே பிக்கு வேதனங் அனிச்சாதி பசதி. பெய்யாலங் அனிச்சன்யேவ பிக்கவே பிக்கு சஞ்ஞங் அனிச்சாதி பசதி. பெய்யாலங் அனிச்சன்யேவ பிக்கவே பிக்கு சங்காரே அனிச்சாதி பசதி. பெய்யாலங் அனிச்சன்யேவ பிக்கவே பிக்கு விஞ்ஞானம் அனிச்சந்தி பசதி. சாசஹோதி சம்மாதிட்டி சம்மா பசங் நிப்பிந்ததி. நந்திக்கயா ராகக்கயோ ராகக்கயா நந்திக்கயோ. நந்தி ராகக்கயா சித்தங் விமுத்தங் சுவிமுத்தந்தி உச்சதி தி. துதிய நந்திக்கய சுத்தங் சாவத்தியம் ரூபம் பிக்கவே யோனிசோ மனசி கரோத். ரூபா நிச்சதஞ்ச யதாபூதங் சமனுபசத. ரூபம் பிக்கவே பிக்கு யோனிசோ மனசி கருந்தோ. ரூபா நிச்சதஞ்ச யதாபூதங் சமனுபசந்தோ. ரூபஸ்மிங் நிப்பிந்ததி. நந்திக்கயா ராகக்கயோ ராகக்கயா நந்திக்கயோ. நந்தி ராகக்கயா சித்தங் விமுத்தங் சுவிமுத்தந்தி உச்சதி. வேதனங் பிக்கவே பெய்யாலங் சஞ்ஞங் பிக்கவே பெய்யாலங் சங்காரே பிக்கவே பெய்யாலங். விஞ்ஞானங் பிக்கவே யோனிசோ மனசி கரோத. விஞ்ஞானானிச்சதஞ்ச யதாபூதங் சமனுபசத. விஞ்ஞானம் பிக்கவே பிக்கு யோனிசோ மனசி கருந்தோ. விஞ்ஞானானிச்சதஞ்ச யதாபூதங் சமனுபசந்தோ. விஞ்ஞானஸ்மிங் நிப்பிந்ததி. நந்திக்கயா ராகக்கயோ ராகக்கயா நந்திக்கயோ. நந்தி ராகக்கயா சித்தங் விமுத்தங் சுவிமுத்தந்தி உச்சதி தி. அத்ததீப வக்கோ பஞ்சமோ சசுத்தானம் அத்ததீபா பட்டிபதா த்வேஷ ஹொந்தி அனிச்சதா. சமனுபஸ்ஸனா கந்தா த்வேஷோனா த்வே நந்திக்கயேன சாதி. மூலபன்னாசகம் சமத்தம் தஸ்ஸ மூலபன்னாசகஸ்ஸ வக்குத்தானம் நகுல பிதா அனிச்சோச்ச பாரோ ந தும்மாகேனச்ச. அத்ததீபேன பஞ்ஞாசம் படமந்தேன உச்சதீர்த்தே.